අම්මේ අනේ අම්මේ මට බඩගිනි. අම්මේ මේසි කොහෙලා දෙන්නකෝ. අනේ අම්මේ අද නම් මගේ ඔළුව හොඳටම රිදෙනවා. පුතේ අපි කවද වෙනකම් මේ වචන කියන්නේ? අම්මා අපිට දවසට 10 පාරක් විතර කෝල් ගන්නවා. අනේ පුතේ ඔයා කොහෙද ඉන්නේ? මගේ පුතා දවල්ට කෑවද? කවදා හරි දවසක් එනවා. ඒ අම්මගේ නම්බර් එකෙන් කෝල් එක එන්නේ නැතිම දවසක්. අනේ රහට අම්මා බත් ටික අනලා කවන්න නැති දවසක් එයි. අපිට ඔළුව තියාගෙන අම්මට තුරුල් වෙලා අඬන්න වෙන්නේ නැති දවසක් එයි. සතුටු හිතුනහම අම්මව ගිහිල්ලා බදා ගන්න වෙන්නේ නැති දවසක් එයි. මතක තියාගන්න, අම්මගේ මූණ ඉඹලා අම්මගේ උණුහුම අරගෙන අම්මට තුරුල් වෙලා ඉන්න වෙන්නේ නැති දවසක් එයි මයි පුතේ. ඒ වගේ දවසක් ගැන හිතන්නවත් මං කැමති නෑ. ඒ වගේ දවසක් ගැන මතක් කරන්නවත් මං කැමති නෑ. ඒ හින්දා අම්මා දිහා රහසින්වත් රවන්න එපා පුතේ. අම්මට කවදාවත් බයින්න එපා. අම්මට කවදාවත් වචනකින්වත් දුක් දෙන්න එපා පුතේ. දිනපන් අම්මගේ හින හැබෑ කරපන්.